මගේ දුවට මේ නිවහන හම්බ වුණාට ජනාධිපතිතුමාටත් ඔයාලටත් අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. මං අනුර මහත්තයාට දහස් වාරයක් පින් දෙනවා මේ නිවාසය හදලා දුන්නට. දරුවෝ දෙන්නෙක් ඉන්නවා. මට මේ කරපු දේට ගොඩාක්. රාජාංගනයේ යායේ 14 පදිංචි හසිනී තාරුකා කියන්නේ දරුවන් දෙදෙනෙකුගේ මවකි. ඔවුන් වසර ගණනාවක් තිස්සේ දැකපු ඒ නිවාස සිහිනය අද සැබෑවක් වෙමින් පවතී. රාජාංගනය ප්‍රාදේශීය සභාවේ සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මැදිහත් වීමෙන් ඔවුන්ට ලැබුණු මිලියනයක මුදල් ආධාරයෙන් පසුගිය ජුලි 23 වෙනිදා උදෑසන මුල්ගල තැබුවා. ඇත්තෙන්ම කියනවා නම් මගේ දුවට නිවහනක් තිබුණේ නෑ. මං අනුර මහත්තයාට දහස් වාරයක් පින් දෙනවා මේ නිවාසය හදලා දුන්නට. ඒ ගැන ඔයාලා මහන්සි වෙන අඩියක් පාසා මේ පින් ලැබෙන්න ඕනේ. ඒ නිසා මගේ දුවට මේ නිවහන හම්බ වුණාට මහත්තයාටත් අපේ ජනාධිපතිතුමාටත් ඔයාලටත් අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. මම ඒකට හරිම සන්තෝෂ වෙනවා. මම රාජාංගනයේ යායේ 14 පෙරේ හසිනි. දරුවෝ දෙන්නෙක් ඉන්නවා. මට මේ කරපු දේට ගොඩාක්.